කිඹුල් මල්ලි. චූටි බබා දවසක් අම්මයි තාත්තයි එක්ක සත්තු වත්තට ගියා. සත්තු දැකලා චූටි බබාට හරි සතුටුයි. සත්තු වත්ත වටේම ඇවිදලා අන්තිමට එයාලා ගියේ කිඹුල් කොටුවට. කිඹුල් අම්මට පැටව් ඉපදිලා. පුංචි පැටව් කිඹුල් කොටුව පුරාම දුවමින් හිටියා. චූටි බබා කිඹුල් මල්ලිලාට අත වැනුවා. කිඹුල් මල්ලිලා චූටි බබා දිහා කට ඇරගෙන බලාගෙන හිටියා. මේ එක කිඹුල් මල්ලි කෙනෙක්ට චූටි බබා දැකලා හරි ආස හිතුණා. අනේ මට එයා එක්ක යාළු වෙන්න තිබුණා නම්. කිඹුල් මල්ලි කල්පනා කළා. ඉතින් චූටි බබා ගෙදර යනකොට චූටි බබා එක්ක යාළු වෙන්න හිතාගෙන කිඹුල් මල්ලිත් හොරෙන් හොරෙන් ඒ පස්සෙන් ගියා. චූටි බබාලගේ වත්තේ පඳුරක් අස්සේ හැංගිලා කිඹුල් මල්ලි චූටි බබා දිහා බලාගෙන හිටියා. සත්තු වත්තට වඩා මෙහෙ කොච්චර හොඳද? කෝ ඒ චූටි බබා තාම මං දිහා බැලුවේ නෑනේ. කිඹුල් මල්ලි චූටි බබා එක්ක යාළු වෙන්න විදිහක් ගැන හිත හිතා පඳුර යටට වෙලා හිටියා. ඉතින් රෑ වුණහම චූටි බබා නිදා ගන්න ගියා. කිඹුල් මල්ලිත් චූටි බබාලගේ කාමරය අයිනට ගිහින් ජනේලය ළඟ නිදාගත්තා. හෙට චූටි බබා මං එක්ක යාළු වෙයිනේ. කිඹුල් මල්ලි හිතුවා. පහුවදා උදේ චූටි බබා නැගිට්ටා. මට කිඹුලෙක් කන්න ඕනේ. මට කිඹුලෙක් කන්න ඕනේ. එහෙම කියලා කෑ ගහමින් අඬන්න පටන් ගත්තා. කිඹුල් මල්ලි හොඳටම බය වුණා. එයාට හොඳටම දුක හිතුණා. මම චූටි බබාට කොච්චර ආදරේද? ඒත් ඇයි එයා මාව කන්න ඕනේ කියන්නේ? කිඹුල් මල්ලි ජනේලය යට ඉඳගෙන හොඳටම අඬන්න පටන් ගත්තා. චූටි බබාට ජනේලේ එහා පැත්තෙන් කවුදෝ අඬන සද්දයක් ඇහුණා. එයා ජනේලයෙන් එබිලා බැලුවා. චූටි බබා දැක්කා පුංචි කිඹුල් පැටියෙක් අඬනවා. එයාට හොඳටම දුක හිතුණා. අනේ ඇයි ඔයා අඬන්නේ? චූටි බබා ඇහුවා. මම චූටි බබාට ගොඩක් ආදරෙයි. චූටි බබා එක්ක යාළු වෙන්නයි මං සත්තු වත්තෙන් පැනලා ආවේ. ඒත් චූටි බබා මාව කන්න ඕන කියලා කියනවා මට ඇහුණා. මට හරි දුකයි. කිඹුල් මල්ලි කඳුළු පෙරමින් කිව්වා. චූටි බබා ජනේලයෙන් රිංගලා හිනා වෙවී කිඹුල් මල්ලි ළඟට ගියා. අයියෝ මම කිව්වේ කිඹුලා බනිස් කන්න ඕන කියලයි. දැන් ඉතින් අපි දෙන්නම කමු කිඹුලා බනිස්. චූටි බබා කිඹුල් මල්ලිගේ කිඹුල් කඳුළු පිහ දාලා කිව්වා. කිඹුල් මල්ලිටත් හරි සතුටුයි. ඊට පස්සේ චූටි බබාගේ තාත්තා ඉක්මනට කඩේ දුවලා ගිහින් කිඹුල බනිස් ගෙනාවා. හැමෝම හරි සතුටින් හිනා වෙවී කිඹුලා බනිස් කෑවා.